හරි හැමෝම හරිත යුතුන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඇත්තට මම මේ YouTube channel එකේ කරන්නේ ඔයාලා අදනම් අලුතෙන් එකතු වෙන්නේ. මම ඇත්තටම machine learning, data science, software engineering වගේම කොහොමද research එකක් කරන්නේ, ඒ වගේම research thesis කියන්නේ කොහොමද, project එක හදද්දි project structure එක කොහොමද, මේ වගේ ගොඩාක් software engineering වගේ computer science අයටත් වැදගත් වෙන ගොඩක් දේවල් කියලා දෙන channel එකක් තමයි මේක. ඉතින් ඔයාලා අද නම් ආවේ subscribe පාරක් දාගෙන යන්න. ඒවගේම අද මේ වීඩියෝ එක මම කියලා දෙන්න හැදුවේ දැන් අපි මෙච්චර කාල කතා කරා PyTorch ගැන කතා කරා TensorFlow ගැන කතා කරා. අද මම හිතුවා කොහොමද අපි මොඩල් එකක් හදලා ඩිප්ලොයි කරන්නේ. එහෙම නැත්නම් මොකක් හරි සර්වර් එකකට දාගෙන අපි API request එකක් යවලා අනිත් පැත්තට රෙස්පොන්ස් එකක් ගන්න කොහොමද ඒ ප්‍රෙඩික්ෂන් එක. ඒ කියන්නේ මොඩල් එක ප්‍රෙඩික්ට් කරනවා මේ මම යවන ඉමේජ් එක මොකක්ද කියන එක තමයි ප්‍රෙඩික්ෂන් කරන්නේ. එතකොට මම මෙච්චර කල් කරේ නිකන් මොඩල් එකක් ඩිප්ලොයි කරන පැත්තට ආමුකුත් කරේ නැහැ. අද ඇත්තට මම කරන්න හිතුවා ඒක මේක මම ඇත්තටම යූස් කරන්න හදන්නේ Flask කියන වෙබ් ෆ්‍රේම්වර්ක් එක Python වල. ඒ වගේම ඔයාලා දන්නවා PyTorch යූස් කරනවා. PyTorch එක තමයි අපේ machine learning model එක මම හදන්නේ. එතකොට මම යූස් කරන data set එක තමයි MNIST handwritten data set එක. එතකොට මේක යූස් කරලා ඔයාලා දන්නවා MNIST data set එක කියන්නේ මොකක්ද කියන මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ handwritten digits තියෙන. ඉතින් අපිට මේක යවලා ප්‍රඩික්ෂන් අවට්පුට් එකක් ගන්න තමයි මම හදන්නේ. ඉතින් මේක කරාම ඔයාලට පුළුවන් ඕනම machine learning model එකක්. ඔයාලට ඕනම machine learning model එකක් ඔයාලට host කරගන්න. එහෙම නැත්නම් ඕනම තැනක deploy කරගන්න basic idea එකක් එනවා. මේක ඇත්තරම high level, ඒ කියන්නේ හොඳම production level එකක් නෙමෙයි. production level යන්නත් පුළුවන් Flask එකේ. නමුත් ගොඩක් වෙලාවට දැන් අපි torch server වගේ දේවල් තමයි use කරන්නේ PyTorch වල production level එකදී. හරි එහෙමනම් අපි coding එකට බහිමු. එහෙමනම් අපි මුලින්ම බලමු අපි කොහොමද Flask App එකක් එහෙම නැත්නම් Flask web frame එකේ එහෙම නැත්නම් Flask web framework එකේ application එක මුලින්ම start කරන්න කියලා. ඔයාලට මෙතනට welcome to Flask කියලා තියෙනවා website එකේ. ඔයාලට ඒකට ගිහින් මෙන්න මේ installation එකට යන්න. installation එකේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට pip install Flask කියන command එකේ copy කරගන්න. ඊට පස්සේ මම මගේ ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එකට යනවා. මම මේ Visual Studio Code එක තමයි යූස් කරන්නේ. මේක ඔයාලට පුළුවන් ඔයාලා දන්නවනේ මේ command palette එකට ගිහිල්ලා interpreter එක තෝරන එක. ඒකේ මම PyTorch කියන එක තෝරගන්නම්. ඔයාලට කැමති නමක් දීලා virtual environment එකක් හදාගන්න පුළුවන්. මම මේවා කියලා දීලා තියෙනවා කොහොමද VMs හදාගන්න කියලා. VM කියන්නේ කොණ්ඩ environment. ඒක ඔයාලා දන්නේ නැත්නම් මගේ කලින් වීඩියෝස් පොඩ්ඩක් බලලා ඉන්න. මම එහෙමනම් දැන් මෙතන අලුත් ෆයිල් එකක් හදාගන්න main.py. දැන් අපි මුලින්ම දැන් මෙතන අපි හදන්නේ PyTorch model එකක් Flask App එකක් through server එක run කරලා අපිට API request එකක් ගහලා කොහොමද අපි predictions ගන්න කියන්නේ. එතකොට PyTorch වලට ගියොත් ඔයාලට පුළුවන් PyTorch එක වෙනම install කරගන්න. මේකේ මේ install එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ command එක ගහලා මෙතන install කරගන්න. දැන් මම ඒක කරලා තියෙන හින්දා මම ආයි command එක ගහලා run කරන්න යන්නේ නැහැ. ඒ වගේම අර pip install Flask එකත් ඔයාලට පුළුවන් මෙහෙම copy කරලා ඒ PyTorch install කරන් පස්සේ මෙන්න මෙතන paste කරලා install කරන්න. ඔයාලට පේනවා requirements already satisfied කියලා මගේ වැටලා තියෙනවා. අපි එහෙමනම් මුලින්ම main.py එකේ වැඩ ටික කරලා එහෙමනම් මම මුලින්ම ගන්නම් from මම පොඩ්ඩක් font එක lock කරන්නම් ඔයාලට පේන විදිහට from Flask මුලින්ම import කරගන්න ඕනේ Flask. හරි. ඊට පස්සේ දැනට නම් මෙච්චරයි ඕනේ ඉන්නේ. ඊට පස්සේ app එක equal කරමු Flask වල. අපි මෙතන මේක තමයි inbuilt විදිහට කරන්න තියෙන්නේ. මම නිකන් bootstrap කරන්න හදන්නේ පොඩි normal app එකක්. එතකොට app.route අපි දැන් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවනේ අපි machine learning model වලට predict කරන්නේ. එතකොට predict කියන එක දෙන්නම් request එක යවන්න. predict කියන slash එක යටතේ methods වලට මම දැන් දෙන්නම්. ඔයාලා දන්නවා HTTP methods තියෙනවා. අපිට මෙතන post දෙන්න පුළුවන්. මම දැන්ට get එකක් දෙන්නම්කෝ.
get එකක් දීලා ඊට පස්සේ මේ ෆන්ක්ෂන් එක ගහනවා def predict function ඊට මෙතන return ගහත හැකි මම hello world එක දැනට ගහලා පෙන්නන්න. හරි. මේක save කරගන්න. save කරගත්තෙන් පස්සේ ඔයාලට පුළුවන් මේ Flask වල තියෙනවා මෙන්න මේ commands ටික ඔයාලා මේ environment එකට දෙන්න ඕනේ. export Flask App. Flask App අපේ main file එක තියෙන main.py කියන එකේ. ඒතකොට ඒක මුලින්ම execute කරන්න. ඊට පස්සේ අපි තාම මේ debug scene එකේ ඉන්නේ. ඒතකොට debug කරද්දී මේක export Flask debug ඒක equals 1 කරන්න. එතකොට වෙන්නේ අර hot reload එකක් කියන්නේ. කියනවා මොකක් හරි change එකක් කරොත් ඔයාලගේ මේ coding files වලට අනිවාර්යෙන් ඒක refresh වෙලා ඒ change එක ඔයාලට visually බලා ගන්න පුළුවන් ඒ වෙලාවේ. එහෙමනම් මේකත් enter කරන්න. ඊට පස්සේ දැන් මේ අපේ මේ app එක run කරනවට පුළුවන් flask run කියන command එක ගහන්න. flask run කියන එක ගැහුව ගමන් ඔයාලට පේනවා මෙන්න මෙහෙම environment එක මේක run වෙලා අපේ app එක up වෙනවා server එකේ. ඒතර ඔයාලට පුළුවන් මෙන්න මේ http මෙන්න මේක අරගෙන ගිහිල්ලා copy කරලා හරි. දැන් ඔයාලට මෙන්න මේකටම ගියාට මුකුත් පේන්නේ නැහැ. මොකද මෙතන තියෙන්නේ /predict. එතකොට /predict කියලා ගෙවුවාම ඔයාලට hello world කියන එක මෙහෙම බලා ගන්න පුළුවන්. මම මේකට තව postman එකක් use කරලා පෙන්නන්නම්. නිකන් get request එකක් යවමු. predict කියන එකට නිකන් get request එකක් තමයි යවන්නේ. send ඔයාලට පේනවා hello world කියලා status 200 request එක අපිට අනිත් පැත්තට response එකක් ඇවිල්ලා තියෙනවා. එහෙමනම් දැන් මම කියලා දුන්නේ කොහොමද නිකන් normal Flask app එකක් හදාගන්නේ කියලා. මම දැන්ට මේක close කරා.